රජුවන් සුබදාසනක් අපේ කොෆි විත් ලහිරුවන් මුදිත වැඩසටහන ආරම්භ කරන්න සූදානම් වෙන්නේ. අදත් හරියට මෙරිද දවසේ උදෑසන 9 වෙද්දී. ඉතින් හේතුව මේ දවස්වල ස්වර්ණහනි ඔස්සේ විකාශය වෙන බොහොම ජනප්‍රිය ටෙලිනාට්‍යයක කැපී පෙනෙන භූමිකාවන් දෙකක් නිරූපණය කරන රංගන ශිල්පීන් දෙදෙනෙකුට අද දවසේදී ආරාධනා කරන්න අවශ්‍යයි කියලා නිසාවෙන් සිටුමැදුර නාට්‍යයේ බොහොම අපූර්ව චරිත දෙකක් නිරූපණය කරන ජීවනය සහ ආනන්දයි අද දවසේදී අපි එකතු කරගත්ත වැඩසටහනට සුබදාසනක් කියලා පිළිගන්න කැමති දෙන්නම්. සුබදාසන Jaya. Jadi aurudu godak honda itu aurudu api aurudu hinda aurudu nanti kat kita aurudu honda. Apa itu orang aurudu hinda? Mulu aurudu dima aurudu. Mulu aurudu dima aurudu. Pada nanti mana aurudu terkau da aurudu. Aurudu nanti gami gya ada yang megahuna api amma itu mas dah ini dia naik tek kemudian tapi ada yang godak dini kuna gahuna. Tapi dah nak kati itu aurudu kati itu Oke, nah, tahu mah kayak mau lihat tim itu. Ini bangin nang kota. Ya. Kena deh ya. Dalam terkait di kalau menunggu. Hari ini nggak kau tuh memang video. Nah, berarti mana hamil lagi nol? Oh, mereka kopi itu lahiran itu balan hamil lagi nol. Oh, mam balan lagi nol. Mang kemet tim balan lagi nol. Kamu kuda kemet tim lihat tim beli kemet tim. Mam balan. Kau mau lagi dari itu TV lawa nol balan. Mereka dari itu balannya benar tadi kimbal. හොඳයි ඉතින් අද වැඩසටහන විශේෂාංග තුනකින් සමන්විතයි සූදානම් වෙන්නේ කොෆි විත් ලහිරුවන් වැඩසටහනේ පළමු විශේෂාංග ආරම්භ කරන්න. හොඳයි පළවෙනි විශේෂාංගයේ පළවෙනි ප්‍රශ්න අපි යන්න රැස්ති වෙන්නේ ආනන්ද ඉන්න පැත්තට. ආනන්ද අපි ප්‍රශ්නයක් අහනවා පිළිතුරු තුනක් ලබා දෙනවා. සුදුසු හෝ සමීප පිළිතුර තෝරා ගත යුතුයි. ජනප්‍රියත්වය වාසනාවක් වාසියක් වාතයක්. වාසනාව. යන ජීවනය වල වාසනාව සම්බන්ධයෙන් මේ ජනප්‍රියත්වයේ සලබින් දේවල් මට කියන්න තියෙන්නේ ඔකම අවුරුදු 10ක් නේ මට අවුරුදු 5යි අවුරුදු 5යිදී මට බැන්න වයි ඉතින් මම ඊපස්සේ ලයිසන් ගත්තා නේද ඒකයි ලොකුම දේ ඔව් 5යිදී බැන්නගේ 5යිදී තියෙද වයි ඒ අවුරුදු 5යිදී තියෙද වයි තාක්ෂණය ඒ වයිස්ම තමයි තාක්ෂණය පමණ දෙන භාවිතා කරන්න ඕනේ නැතුව බෑ විනාශයක් පමණ දෙන භාවිතා කරන්න ඔයගෙන් නෙවෙයි මගෙන් මයි ඔය දෙන උත්තරේ තමයි කිවි ඒක තියාගන්නේ කමන්නේ දැන් ඔයා හිතන්නේ මම දෙන්න බලද ඔව් සාමාන්‍ය මං කියනවා මේ තාක්ෂණයේ මැදිස්තව ඉන්න ඕනේ ඒ උත්තරය තිබුණේ නෑ නෑ උත්තර ඒ උත්තර නෑ උත්තර නැහැ කිය ඒතර උත්තර තුන එකක් ආපෝ කියන්න බෑ පමණ දෙන භාවිතා කරන්න ඕනේ නැතුවම බෑ විනාශයක් පමණ දැන භාවිතා කරන්න. ඉතින් ඒකමනේ. හරි. ඔය ඒකම තමයි. මම දැනගත්ත ඔයා කියයි කියලා. මම දැන් මං කියන්නේ ඒක වාගේ. හරි ආනන්ද ඊළඟ ප්‍රශ්නේ. මිත්‍රත්වයේදී විශ්වාසනීය වෙන්න ඕනේ. ආත්මార్థකාමී වෙන්න නරකයි. අත දිගහැර වියදම් කරන්න ඕනේ. විශ්වාසනීය වෙන්න ඕන. ඊට ඔයා මං හිතන එක කියන්නේ. එහෙනම් අත දිගහැර යන්න. හරි. ඔක තමයි මට කියන තියෙන උත්තරේ විශ්වාසනීය වෙන්න විශ්වාසනීය හරි අනතුරු වලින් ගැලවෙන්න මේ දවස්වල මේ වහිනවා ඉදිරි කොටනවා කොහොමද ඉන්නේ මුදල් විසි කරන්න ඕනේ ඥානවන්ත වෙන්න ඕනේ ස්ථාන විතර ප්‍රඥාව දින්න ඕනේ ඥානවන්ත වෙන්න ඕනේ ඥානවන්ත මුදල් විසි කරලා වෙයිද ගැලවෙයි මුදල් විසි කරලා වෙයිද බැ එතරම් මං විනාශ වෙනවා පොදනාස්තින නාස්තින ඔයා මෙයා නිති කරන්නේ කොහොමද මුදල් වගේද මම මුදල් කරන්නේ නැහැ නේද මුදල් විසඳන්න බෑනේ මුදල් වියදම් කරන්න ඕනේ තැනට සුසු තැන බලලා ඒක තමයි හේ දෙවනි උත්තරේ ඥානන්තන ඥානන්තන
Hai, Kalpana kari innone ke tamai. Yana? Oyali athi enna puluwan. Eka hinda kalpana kariwa hitiyot
Madura ke nusa lagi.